අද අපි බලන්න යන්නේ මෙන්න මේ ලස්සනම ලස්සන දම් පාට ගවුම හැදුණු විදිහ. අපි මුලින්ම කොළඹ ගිහින් ලස්සනම ලස්සන කලර් එකක් හොයාගන්න try කරා. අපි හොයපු කලර් එක හොයාගන්න චුට්ටක් අමාරු වුණා. හැබැයි අපිට ලස්සන කලර් එකක් හම්බුණා. ඊට පස්සේ අපි ගියේ ඇක්සසරීස් ගන්න. ඒ තෙතට ගැලපෙන ඇක්සසරීස් අපි හොයාගත්තා. බලන්නකො සෙනඟ. ඊට පස්සේ අපිට ෆ්‍රොක්ස් ගොඩක් තිබුණ හින්දා මේ වීඩියෝස් කරගන්න හම්බුනේ නෑ මහන එකේ. අන්තිමට ෆ්ලවර්ස් අල්ලන ටික විතරයි වීඩියෝ කරගන්න පුළුවන් වුණේ. ෆ්‍රොක් එක මුලින්ම දැකලා ඇත්තටම එයා ගොඩක් සතුටු වුණා. එයාලා හිතපු නැති විදියට අපි ෆ්‍රොක් එක හදලා තියෙනවා කියලා එයාලගේ ලස්සන කමෙන්ට් එකක් අපිට හම්බුණා. බලන්නකො ෆස්ට් පිටුවන් එකේදී එයාගේ ලස්සන ඒක ඇඳලා. ඒ කලර් එක එයාට මාර විදියට මැච් වුණා. මාරම ලස්සනයි. එයා ගොඩක් සතුටු වුණා. ඊට පස්සේ අපි කොහොම හරි මේක දවස් 5කින් වගේ තමයි ඉවර කරගත්තේ. මේ ෆොටෝ ෂූට් එකේදී ෆොටෝ ෂූට් එකේ නෝමල් අපි ගත්ත ෆොටෝස් තමයි මේ දාලා තියෙන්නේ. තාම අපිට ෆොටෝස් හම්බුනේ නෑ. බලන්නකො ලස්සන.